아이브원 수고하셨습니다. 니로기만 다우삭. 그럼 돈 내긴 나. 고락 혼딩 있는 와. 왜리 왜리엔 프라르타나와 니로기만 카마네 메다와스라네. 티카 쿠에리푸라 니로기만 카메 와티나 카마 데리는 칼약. 사마하르 웨라와타 헤마다마 푸르드데케 티부네데 헤마. අතපසු වෙලා ඇතිනේ අපේ හිතේ බයට සමහර වෙලාවට ලෙඩ වෙනවනේ අන්න ඒ නිසා තමයි කියන්නේ මනස ලෙඩ කරගන්න එපා කියලා. කය ලෙඩ වුණා වගේ නෙමෙයි මනස ලෙඩ වුණොත්. මේ කාලේ ටිකක් අමාරුවෙන් හරි අපිට ඉවසන්න වෙන කාලයක්. බුද්ධිමත්ව දෙපාරක් හිතලා තීරණ ගන්න වෙන කාලයක්. ජීවිතේ ආපස්සට කොහොමත් හැරිලා බැලුවොත් එහෙම කාල අපි පසු කරලා තියෙනවා. හැබැයි ඒ කාල තුල ගන්න තීරණ තමයි ජීවිතේ ඉස්සරහට මේ තාක් දුරකට ශක්තියක් වෙලා තියෙන්නේ. එහෙමම තියෙනවද නැද්ද? ජීවිතය තුළ අනිවාර්යයෙන්ම තියෙන දැන් ප්‍රශ්න එනකොට එකලංග එකලංගනේ ඔක්කොම ප්‍රශ්නනේ. අයි අද ප්‍රශ්නයක් කියලා ප්‍රශ්නයක්. අපෝ ඉස්සරහට ප්‍රශ්න. ඒ කියන්නේ ප්‍රශ්න හොයාගෙන ගියත් ප්‍රශ්න තියෙනවා. තියෙනවා. ඔව්. හැමදාම ප්‍රශ්න එනවා කියලා හිතනවා. මුහුණ දෙන සමහර වෙලාවන් වලට අපි ජීවිතේට මුහුණ දෙන සමහර දේවල් වෙනස් කරන්න බෑ. ඒක තමයි ඇත්ත යථාර්ථය බාටපත් වෙන්නේ. නමුත් අතල කිව්ව කාර්යයත් එක්ක මට හිතෙන ඕනම දෙයකට තමන් හරියට බුද්ධිමත්ව නිවැරදි විදියට හදවතින් තීරණ අරගෙන සූක්ෂම විදිහට ඒවලට මුහුණ දෙනවා නම් ඔය කියන ප්‍රශ්න වලින් හරික්මනින් පහසුවෙන් ගැලවිලා යන්නට පුළුවන් නේද? ඔව් ප්‍රශ්න සතුටින් ඉන්න පුළුවන්. හිනාවලා සතුටින් ඉන්න පුළුවන්. අවසානයේ අපිට අවශ්‍ය වෙච්චරයිනේ ප්‍රශ්නයක් තියෙන ඕනම තැනක පිළිතුරක් තියෙනවා. ඒ පිළිතුර හොයාගන්න නම් ටිකක් ඉවසීමෙන් අර කලින් කිව්වා වගේ සංයමයෙන් එදිහා බලන්න වෙනවා. කොරෝනා කියලා කියන්නේ වසංගත තත්වයක්නේ මුළු ලෝකෙටම ඇති නැති හැකි බැරි මේ සියලු දෙනාට එක වගේ සැලකපු වසංගත රෝග තත්වයක්. අපිට ඉතා ඉක්මනින් ප්‍රතිඵල දකින්න පුළුවන් වුණා මොනතරම් ව්‍යසනයක් මේ වසංගත රෝගයෙන් සිද්ධ වෙනවද කියලා. අපිට ඉතා ප්‍රතිඵල දකින්න පුළුවන් නම් අපි ටිකක් වැඩිපුර බය වෙනවා සහ ඒ ගැන ටිකක් සැලකිලිමත් වෙනවා. හැබැයි කාලයක් තිස්සේ අපි නොදැනුවත්ව ටිකෙන් ටික සිද්ධ වෙන දෙයක් අවසානේ ප්‍රශ්නයක් වෙනවා නම් අපි ඒ තරම් මේ ගැන සැලකිල්ලක් නැහැ නේද? කෙනෙක් අපිට පෙන්නලා දුන්නත් සමහර වෙලාවට පිළිගන්නේ නැහැ. ඔබ පිළිගන්නවද? අපි ආහාරයට ගන්න සමහර දේවල් අතර ප්ලාස්ටික් තියෙනවා. ඒ ප්ලාස්ටික් අවශානේ ජීවිතයට ප්‍රශ්නයක් වෙනවා. ඔබව රෝගී කරන්න පුළුවන් තැනකට ඔබව අරගෙන යනවා. මේ හැමදාම අපි ගන්න ආහාරවල ප්ලාස්ටික් තියෙනවා. එහෙම කිව්වොත් විශ්වාස කරනවද? එක්ස්ප්‍රස් ප්‍රල් නෞකාව නිසා දැන් ටිකක් වැඩිපුර ප්ලාස්ටික් ගැන හිත හිත ඉන්න කාලයක්. හැබැයි ඒ කොයි හැටි වෙතත් හැමදාම ප්ලාස්ටික් ගැන අවධානය තියාගත යුතුයි. අන්න ඒ නිසා අපි අද උදෑසන ටිකක් වැඩිපුරේ ගැන ඔන්න කතා කරන්න සෝදානමින් ඉන්නවා. මේ කතා කරන දේ කොහොමද ඔබට වැදගත් වෙන්නේ කියලා අපි බලමු. කතිකාචාර්ය සහ සායනික ප්‍රවේණි රෝග පිළිබඳ වෛද්‍ය වෛද්‍ය පීඨයේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ සජිත් එදිරිසිංහ වෛද්‍යතුමාට අපි එන්න කියලා ආරාධනා කළා බොහොම ගෞරවයෙන්. ඒ ගැන කතා කරන්න අයබෝවන් වෛද්‍යතුමා සුබ උදෑසනක්. එක්ස්ප්‍රස් ප්‍රයල් නිසා අපි මේ දවස්වල ටිකක් වැඩිපුර ප්ලාස්ටික් ගැන කතා කරනවා. හැබැයි හැමදාම ප්ලාස්ටික් ගැන හරිනම් අවධානය තියෙන්න ඕනේ නේද? ඔව්. දැන් ඇත්තටම අපි දැන් මේ එක්ස්ප්‍රස් පර්ල් නෞකාව ගැන කතා කරාම ඒ පිළිබඳව අපි දැක්කා මුහුදු වෙරළට ගොඩ ගහගෙන එන හුඟක් චූටි චූටි අට වගේ දේවල්. ඒකෙන් අපි පටන් ගත්තා ඇත්තටම කතා කරන්න මේ ප්ලාස්ටික් ගැන. ඊට පස්සේ මේ ප්ලාස්ටික් බීඩ්ස් ඉඳ සත්තු මැරෙනවා, ඊට පස්සේ එක එක දේවල් ගැන කතා කරන්න පටන් ගත්තා. නමුත් දැන් මෙතන අපි දැන් හුඟක් ඕගොල්ලෝ දැක්කා මේ රජය සහ අදාළ ආයතන වලින් මේ මෙතන මේ ප්ලාස්ටික් මේ දේවල් අයින් කරනවා. දැන් අන්න එහෙම අයින් කරද්දී දැන් මෙතන තියෙන ගැටලුව මේ ප්ලාස්ටික් අපි ඇහැට පේන ප්ලාස්ටික් එක නෙමෙයි. මේ ප්ලාස්ටික් වල ඇහැට පේන්නේ නැති කොට්ටාසයක් තියෙනවා. අන්න ඒකට තමයි අපි මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියලා කියන්නේ. දැන් ඇත්තටම අපි මේ මයික්‍රෝ ප්ලාස්ටික්ස් ගැන අවධානය මේ ලංකාවේ ඉන්න හැමෝම දැනගන්න ඕනේ දෙයක්. මොකද ඒක ඒ ගැන දැනුම අඩු වෙන තරමට මේ ප්‍රශ්نين අපිට ගැලවීමක් නැහැ. ශුද්‍ර ප්ලාස්ටික්. ශුද්‍ර ප්ලාස්ටික්. අපි මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියලා ඉංග්‍රීසියෙන් කියනවා ශුද්‍ර ප්ලාස්ටික්. ඇත්තටම අපි රූපයන් සංස්ථාවට ශ්‍රී ලංකා වෛද්‍ය සංගමය විදිහට ස්තුතිවන්ත වෙනවා අද මේ මහජනතාව දැනුවත් කරන්න මේ ශුද්‍ර ප්ලාස්ටික් සම්බන්ධයෙන් මහජනතාව දැනුවත් කරන්න අපිට අවස්ථාව ලබා දීම ගැන. අපි බලමු මොකක්ද මේ ශුද්‍ර ප්ලාස්ටික්ස් කියලා කියන්නේ කියලා. අපි ඇත්තටම බැලුවොත් දැන් අපි දන්න දෙයකින් අපි නොදන්න දෙයකට ගියොත් එහෙම දැන් ඔය ඔයගොල්ලෝ බලන්න දැන් ওই SIM කාඩ් එක අපි ඉස්සර පාවිච්චි කරපු SIM කාඩ් එක. ওই SIM කාඩ් එක අපි කාලයක් යනකොට ওই SIM කාඩ් එක පොඩි වුණා. ඒ කියන්නේ මයික්‍රෝ SIM කාඩ් එකක් වුණා. ඊට පස්සේ දැන් එනවා නැනෝ SIM කාඩ් එක. හරි? ඔය දැන් ඇත්තටම මොකද්ද වෙලා තින්නේ? ඔය SIM කාඩ් එක පොඩි වෙලා තිනවා. දැන් අපි අද කතා කරන්න යන්නේ එන්න පොඩි වෙන
මේ ප්ලාස්ටික් කෑලි ගැන. දැන් ඇත්තටම තව එකක් අපි බැලුවොත් එහෙම අපි ලෝක ගෝලයක් එක අපි අර පොඩි කාලේ සෙල්ලම් කරපු අර වීදුරු අපි අර ටීක් බෝල කියලා කියන්නේ. හරි? අන්න ඒ ජිල් බෝල කියලා කියන්නේ. අන්න ඒ ජිල් බෝල අපි ලෝක ගෝලයත් එක්ක සංසන්දනය කරොත් එහෙම. හරි? අපි අන්න එතෙන්දී බැලුවොත් එහෙම දැන් ඕගලන්ට ඔය පේන විදිහට ලෝක ගෝලයයි ජිල් බෝලයයි බැලුවොත් එහෙම මේ ඇත්තටම අභ්‍යවකාශයට ගිහිල්ලා බැලුවොත් එහෙම මේ ජිල් බෝලේ පේන්නේ නැති තරම්. අන්න ඒක තමයි වෙන්නේ අනු මැටීරියල් එක සහ අපේ ඇහැට පේන මේක. ඊට පස්සේ ළමයි සෙල්ලම් කරන්න ගන්න බෝලෙකුයි ලෝක ගෝලයයි අපි සංසන්දනය කරොත් එහෙම බැලුවොත් එහෙම අර මේ ළමයි සෙල්ලම් කරන්න ගන්න ඔය මේ ප්ලාස්ටික් බෝලෙ ඉතාමත් පොඩි දෙයක්. දැන් අන්න එහෙම බැලුවට පස්සේ අපිට දැන් බලන්න පුළුවන් විද්‍යාත්මකව අපි මේ ගැන කතා කරන්නේ අපි දැන් අපි මෙහෙම ඉරාක් ඇඳලා ඒකේ ගණනය කිරීමක් කරොත් එහෙම ඒකේ බලන්න පුළුවන් 10^6 සහ 10^9 අන්න ඒවා මේ ඇත්තටම මේවා අන්වික්ෂය. දැන් ඕගොල්ලන්ට මේකේ බලන්න පුළුවන් ওই කොමඩු ගෙඩියක් තියෙනවා. ඊට පස්සේ දැන් අපි මේ දවස්වල වැඩිපුර කතා කරන කොරෝනා වෛරස් එක වෙන්නේ නිකන් මේ කොළ නිල් පාටට වගේ පේන්නේ 10^6 අන්න ඒ හරිය තියෙනවා. දැන් ඇත්තටම අපි ඊටත් පල්ලෙහාට ගිහිල්ලා ওই 10^9 ඒ අංකවලින් මොකක්ද කියන්නේ ඔව් ඒක ඇත්තටම කියන්නේ ওই ගණනය කිරීමක්. අපි දැන් කිලෝමීටරයකට අපි අර මේ ගණනය කිරීමක් තියෙනවානේ. ඔය මීටර්ස් වලින් තමයි ඒකේ 10^6 මේ මීටර්ස් වලින් තමයි ඔය යන්නේ. හරි? දැන් මේ ඔය ගණනය කිරීමක් තමයි ඔය පෙන්වලා තියෙන්නේ මේකේ විස්කම්භය ඔය පෙන්වන්නේ. දැන් අපි ඇත්තටම ඔය කතා කරන්නේ 10^6 සහ 10^9. ඒ කියන්නේ ඇහැට පේන්නේ නැතිම ප්ලාස්ටික් සම්බන්ධයෙන්. දැන් ඔය ප්ලාස්ටික් ගත්තහම ඇත්තටම අපි අවභාවිතා කරනවා මේ ඇත්තටම ගත්තොත් මේ ප්ලාස්ටික් අපි දැන් ඔය නැවෙන් ගොඩ ගහපු ප්ලාස්ටික් ප්‍රමාණයක් තිබ්බා. හරි? ඔය මේ ශුද්ධ ප්ලාස්ටික් අපි මේ අධ්‍යයනයේදී අපි බෙදනවා කොටස් දෙකකට. එකක් තමයි ප්‍රාථමික ශුද්ධ ප්ලාස්ටික් සහ ද්විතීක ශුද්ධ ප්ලාස්ටික්. ප්‍රාථමික එහෙම නැත්නම් ප්‍රයිමරි මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියලා කියන්නේ මේවා ෆැක්ටරි එකකින් හදලා එද්දිම මේ එන්නේ ඉතාමත් කුඩා කොටස් වලට. ඔව් මම හිතන්නේ අපිට ඊළඟ රූපරාම බලන ගමන්ම කතා බහ කරගෙන ගියොත් වෛද්‍යතුමනේ මේ මම හිතනවා ලේසි කියලා. ඔව් දැන් අපිට ඕගොල්ලෝ බලන්න පුළුවන් මේ ඕගොල්ලන්ට මම දීලා තියෙනවා. දැන් ඔය පේන්නේ අපි කිසිම පරිස්සමක් නැතුව පරිසරයට විසික් කරන ඔය සිසිල් බීම බෝතල් කිරි පැකට් ටොෆි කොල ඒ ඕවා සමහර මිනිස්සු පුච්චනවා. සමහර කට්ටිය ඕවා තලනවා. හරි ඔගොල්ලෝ අනන්ත අප්‍රමාණ දැකලා ඇති ඔය වාහන වල ටයර් වලට අහුවෙනවා. ඊට පස්සේ ඔක අවුව අවුරස්මියට අහුවෙනවා, වැස්සට තෙමෙනවා, ඊට පස්සේ පාරජම්බුල කිරණ වලට අහුවෙනවා. ඔයන්න ඔය කොටස් හරහා මේවා අපිට හැට පේන්නේ නැති කොටස් වලට කැඩෙනවා. ඔන්නෝම කැඩෙන ඒවට තමයි අපි ද්විතීක මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියලා කියන්නේ. ඒ කියන්නේ කාලයක් යනවා. මේක කාලයක් යනවා. මේක මේ අද එළියට විසික් කරා කියලා හෙට හැදෙන එකක් නෙමෙයි. මේ බෝතලයේ පරිසරයේ තියෙනකන් මේ දේ විමෝචනය වෙවි තියෙනවා. නමුත් දැන් ප්‍රයිමරි මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියලා කියන්නේ එහෙනම් ප්‍රාථමික මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියලා කියන්නේ ඔන්න ඕක ඕගොල්ලෝ දැක්ක ඔය නැවෙන් ගොඩ ගහපු ඔය චූටි චූටි යට වගේ. අන්න ඒ කියන්නේ ෆැක්ටරි එකකින් හදලා එන්නෙම මේ මිලිමීටර 5ට වඩා අඩුවේ. හරි? දැන් ඕගලොන්ට මෙන්න මේක අපිට සමීප ඡායාරූපයක් ගන්න පුළුවන් නම් මෙන්න මේකේ මේ මම ඕගලොන්ට පෙන්නන්නම්. මම මේ පළවෙනි චේම්බර්ස් දෙකේ දාලා තියෙන්නේ අපි කන පරිප්පු සහ අපි ගෙවල් හදන්න ගන්න වැලි. මම මේ දෙක මේ තව මේ දාලා තියෙන්නේ මේ ඕගලොන්ට කම්පෙයාර් කරන්න. හරි? දැන් අපි ඊළඟ චේම්බර්ස් දෙක අපි බැලුවොත් එහෙම මේ තියෙන්නේ ඔය ප්‍රයිමරි මයික්‍රෝ ප්ලාස්ටික්ස්. එහෙම නැත්නම් ෆැක්ටරි එකකින් හදලා එන්නෙම මිලිමීටර 5ට වඩා අඩුවෙන්. ඒ කියන්නේ මෙන්න මේකේ තියෙන්නේ ඔගලුන්ගේ ඔය සාරිවල බීඩ්ස් වලට අර මේ පාවිච්චි කරන මේ පබලු. ඒක කොම් ප්ලාස්ටික්. හරි. ඊළඟට මෙන්න මේ පළවෙනි එක ගැන අපි හිතන්න ඕනේ. මේ පළවෙනි එක ගැන අපි ලොකු අවධානයක් නැහැ අපේ කට්ටියගේ. මේවා ඇවිල්ලා ඇත්තටම මේ මම පෙරල අරගත්තේ අපි පාවිච්චි කරන ෆේෂල් ස්ක්‍රබින්ග්ස්. හරි. මේ මොනවාද ඒ ෆේෂල් ස්ක්‍රබින්ග්ස්? දැන් ඕගලන්ට බලන්න පුළුවන් මේ මම මැදිරියට වැතුම ටිකක් මේ සංකීර්ණයි කාරණාවනේ. දැන් අපිට ජෙල් ෆෝම් එකක් නේද අර ටිකක් ද්‍රවමය විදිහට නෙන්නේ. ඔව්. දැන් ඇත්තටම මේක ඕගලන්ට බලන්න පුළුවන් මේ මෙතෙන්දී මෙතුමගේ අතේ තියෙන්නේ ওই තැඹිලි පාට මේ මම බීකර් එක දාලා තියෙන. අන්න ඒක මේ ඇවිල්ලා මේ ස්ක්‍රබ් නේ මේ ෆේෂල් ස්ක්‍රබින්ග්ස්. හරි මේ ලංකාවේ විලඳ පොලේ ගන්න තියෙනවා. හරි ඔයගොල්ලෝ හොඳට බැලුවොත් එහෙම ඕකේ ඇතුලේ පේන ওই තැඹිලි පාට පසුබිමේ හරි රතු පාට වගේ රතු පාට සුදු පාට ওই පොඩි පොඩි ඩොට්ස් ඩොට්ස් පේනවා. හරි ඔන්න ඕවා තමයි ඔය මේ මයික්‍රෝ ප්ලාස්ටික්ස් මේ ඔය තියෙන්නේ. ඊට අමතරව මේ ප්ලාස්ටික් ওই මයික්‍රෝ ප්ලාස්ටික් මයික්‍රෝ බීඩ්ස් කියන එක දානවා දත් බෙහෙත් වලට. හරි ටූත් පේස්ට් වල දෙනවා. හරි
මේ හැම ටූත් මේ මතක තියාගන්න ඕනේ මේ වෙළඳ පොලේ තියෙන හැම ටූත් පේස්ට් එකම මේක නැහැ. නමුත් සමහර වෙල සමහර ඇතම් ටූත් පේස්ට් වල මේ මේ මයික්‍රෝප්ලාස්ටික් ওই ටූත් පේස්ට් එකක් තියෙනවා. මේකෙත් අර පොඩි පොඩි ඩස්ට් එකක් වගේ තියෙනවා නිල් පාට. තද නිල් පාට ඒව බලන්න පුළුවන් ඕගොල්ලෝ හොඳට බැලුවොත් එහෙම. මේ මේවා ඉතාමත් කුඩා මේවා. මේකේ ඇති භයානක තත්ත්වය තමයි මේවා හදන්න පාවිච්චි කරන කෙමිකල්ස් සමහර වෙලාවට දැනට ලෝකේ පරීක්ෂණ වලින් පෙන්වලා තිනවා මේවා ඇතැම් මේවා දීර්ඝකාලීනව පිළිකාකාරකයි කියන එක. අපි අද අවසානය ගැන කතා කරනවා. ඔබයි තමයි දැන් කෙනෙක් හිතන්න පුළුවන් ඇයි මේ ස්ක්‍රබ් එකක මේ ටූත් පේස්ට් එකක තියෙන්නේ මේවා කියලා. ඔව් මේවා ඇත්තටම තියෙන්නේ මේ ඒගොල්ලෝ ඒක ජස්ටිෆයි කරනවා මේක දැන් ස්ක්‍රබ් එකක තිබ්බහම ඒවා හොඳට අර හැම මත ඇතිලිලා හැමේ තියෙන කුණු මේ ඊට පස්සේ දත්වල අස්සේ තියෙන හිර වෙලා තියෙන කුණු එහෙම යනවා කියන එක. නමුත් ඒකට වඩා මේකේ භයානකත්වය තමයි අපි එකපාරක් මුණ හොදන්න ගන්න ওই ෆේෂල් ස්ක්‍රබින්ග්ස් වලින් සාමාන්‍ය විද්‍යාත්මක ගණනය කිරීමක් කරලා තිනවා. එකපාරක් පාවිච්චි කරාම සාමාන්‍ය මේ වගේ අංශු ලක්ෂයකට එහා පැත්තේ මේ පරිසරයට මුදහැරීමක් සිද්ධ වෙනවා. හරි? අන්න එතකොට දැන් ඔය පරිසරයට මුදහැර මම අර කිව්ව නැවෙන් ආපු ප්ලාස්ටික්ස් ඒවා එකපාරම මයික්‍රෝ ප්ලාස්ටික්ස් බවට පත් වෙන්නේ නැහැ. ඒ මොකද මේ රැල්ලත් එක්ක ඇවිල්ලා ගල්වල වදිනවා. ඊට පස්සේ ඔය යන බෝට් වල ප්‍රොපෙලර්ස් වල වදිනවා. හරි එතකොට ඔය චූටි චූටි කැලියන්ට කරනවා මේක මේ ලොง ටර්ම් දීර්ඝකාලීනව සිදු වෙන දෙයක්. හරි මේ අද දැන් උදාහරණයක් විදිහට අපි දැන් ওই පාරේ ඉන්න කඩේකින් අද කොත්තුවක් අරන් ගිහිල්ලා කෑවම හෙට උදේට සමහර වෙලාවට බඩ බුරුලට යනවා. එහෙම ඉෆෙක්ට් එකක් මේවල නැහැ. මේවල තියෙන සාමාන්‍යයෙන් අවුරුදු 30යි 40යි 50යි අන්න ඒ වගේ මේ කාලවල සිදු වෙන ප්‍රශ්න. ඔව් මේ ඩොකියුමන්ට් හිටියේ වයිතම එතනින් මෙහාට කෙලවරේ තිබුණේ. මේක දැන් අපි බැලුවොත් එහෙම මේ මෙන්න මේ කෙරවල තියෙන මේ චේම්බර්ස් දෙක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් නම් සමීප ඡායාරූපය මෙන්න මේකේ තියෙන්නේ ඇත්තටම අර මං ඉස්සෙල්ලා පින්තූරේ පෙන්නුවා වගේ ඔයගොල්ලෝ අර විසික් කරන ටොෆිකොලේ පොලිතින් එක ඊට පස්සේ බෝතලේ අන්න ඒවා කුඩු වෙලා හැදිච්ච ද්විතීක මයික්‍රෝප්ලාස්ටික් සම මෙන්න මේකේ තියෙන්නේ. දැන් මේවල තියෙන භයානකත්වේ මොකද්ද මේක දැන් පරිසරයේ තියෙන්නේ. දැන් අපි ප්ලාස්ටික් කන්නේ නැහැ කියලානේ අපි හැමෝම හිතාගෙන ඉන්නේ. මම මේක නැවත අපිට බලන්න පුළුවන්. මේ දැන් ප්‍රශ්නේ තියෙන්නේ මේවා දැන් ඇත්තටම වාතයට මුසු වෙනවා. අපි උෂ්ණ ගන්න වාතය තියෙනවා. ඊළඟට අපි බොන වතුරේ තියෙනවා. හරි දැන් මම ඕගලන්ට පෙන්නන්නම් දැන් මේවා ඇත්තටම පරිසරයට නිදහස් වුණාට පස්සේ මේ මොකද වෙන්නේ? ඒවා වැස්සට ගහගෙන යනවා කානුවට. කානුවෙන් ඇලෙන් ඇලෙන් දොලට ඇලෙන් ගඟෙන් ඊට පස්සේ මුහුදට යනවා. ඔය ගංගාවල කවුද ඉන්නේ? ඇහැට නොපෙනෙන ඉතාමත් කුඩා සත්තු විශේෂින් මයික්‍රොස්කෝපික් ඇනිමල්ස්ලා ඉන්නවා. හරි? දැන් මම ඔයගලන්ට තව පින්තූරයක් පෙන්වන්නම්. ඔය කහපාට බෑග්ග්‍රවුන්ඩ් එක ඔයගලන්ට බලන්න පුළුවන් ලුමිනස් කොළපාටට මේ චූටි සතෙක් නිය ඉස්සෙක් වගේ සතෙක් ඔයගලන්ට බලන්න පුළුවන්. තව ටිකකින් මම ඔයගලන්ට ඒක පෙන්වන්නම්. දැන් අන්න ඒ සත්තු තමයි අපි අර ඕ ලෙවල් කාලේදී ඉස්කෝලේදී ඉගෙන ගත්ත ආහාර තාමයේ මූලික පුරුක්. නෑ මම පෙන්වන්න ඡායාරූපේ. ඔව් දැන් ඔයගලන්ට බලන්න පුළුවන් ඔය සතාගේ ওই කොළපාටට ওই මැද්දේ නිකන් ලුමිනස් කොළපාටට ඔය පේන්නේ ওই පරීක්ෂණ වාර්තා වලින් ගත්ත දත්ත. හරි ඔය පේන්නේ ඇත්තටම ওই සතාගේ බඩ ඇතුලේ ওই ප්ලාස්ටික් අංශු තැම්පත් වෙලා තියෙනවා. ඔය මුහුදේ ඉන්න ජීවිකුගේ එකක්. මේ ජලජ ජීවීන්. මුහුදේ වෙන්න පුළුවන්. ගඟේ වෙන්න පුළුවන්. තාමත් කුඩා කියන්නේ මේ සත්තු ඇහැට පේන්නේ. පේන්නේ. හරි. හරි මේ සත්තු ඇහැට පේන්නේ නැහැ. මේ අන්වික්ෂය ඡායාරූප. හරි. මේ මේක මුහුදේ වෙන්න පුළුවන්. මේ ගඟේ වෙන්න පුළුවන්. ඕන පරිසර පද්ධතියක මේ වගේ සත්තු ඉන්නවා. හරි. එතකොට මේ සත්තු මේ ඇහැට පේන්නේ නැති සත්තු ඊට පස්සේ මොකද කරන්නේ? මේ චූටියට හැදිච්ච සත්තුන්ව අපි හිතන්නකෝ නික හල්මස්සෙක් කෑවා කියලා. ඊළඟකෙත් පෙන්නන මම හිතන්නේ ඒකම තමයි. ඒකම තමයි. දැන් බලන්න මේ සත්තුන් දැන් ඕගොල්ලෝ හරියට බලන්න පුළුවන්. දැන් ওই සතාව අපි ගත්ත පරිසරයේ තිබ්බ වතුරවල ওই මේ සතාට පිටිනුත් ওই ලුමිනස් කොළපාටට පේන්නේ ඒ වතුරේ තියෙන ප්ලාස්ටික්. හරි? ඊට සතාගේ ඇතුලේ තියෙන්නේ සතා අනුභව කරපු ප්ලාස්ටික්. මේ මොකද මේ සත්තුන්ට ওই ප්ලාස්ටික් කෑලි පේන්නේ ඇත්තටම උන්ගේ කෑම විදියට. සුත්‍ර ප්ලාස්ටික්. සුත්‍ර ප්ලාස්ටික්ස් ওই ප්ලාස්ටික් කෑලි පේන්නේ. මොකද සතා අඳුරන්නේ නැහැ මේක ප්ලාස්ටික්ද මේක උඩ කන්න තියෙන වෙන කෑම එකක්ද කියන එක. එතකොට සතා ඒක අඳුරගන්නේ කෑමක් විතර. එතකොට ඒගොල්ලෝ කනවා. එතකොට ඕක සතාවගේ ශරීරය ඇතුළට යනවා. එතකොට මොකද වෙන්නේ? දැන් ඔය සත්තු 10ක් විතර තනි හාල්මැස්සෙක් කෑවම එතකොට සත්තු 10කගේ තිබ්බ අංශු ඔය හාල්මැස්සගේ ඇඟේ තියෙනවා. ඊට පස්සේ දැන් හිතන්න හාල්මැස්ස 10ක් විතර අපි ඊට වඩා ලොකු මාළුවෙක් කනවා. හිතන්න ඔය ලින්න මාළුවෙක් කෑවා කියලා. අනේ එතකොට දැන් ඔය හාල්මැස්ස 10කගේ ඇඟේ තිබ්බ මේවා තනි ලින්න මාළුවෙක් වෙනවා. ඒ ලින්න මාළුවෙක් ඊට වඩා ලොකු මොකෙක් හරි ආහාර ජාලයක් උතන හැදෙනවා පරාමාණික හරි ඊට වඩා ලොකු එකෙක් කනවා. දැන් මොකද වෙන්නේ? දැන් මිනිහා මොකද කරන්නේ? මිනිහා කෝණිස්සත් කනවා, හාල්මැස්සත් කනවා, පරාමාළුත් කනවා, තලපතුත් කනවා. එතකොට මිනිහට ඔය හැම තැනකින්ම
චුට්ට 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 ශරීරයට ඇතුල් වෙලා. ඔව් ශරීරයට ඇතුල් වෙලා. මොකද මිනිහව කන්න ඔය කැලේකට ගිහලා කොටියක් අල්ලන් කෑවේ ඇරෙන්න කෑවේ නැත්තම් මිනිහව කන්න එතන end product එකනේ. එතකොට අවසාන ප්‍රතිඵලය යන්නේ මෙතන. දැන් උගලට ආහාර ජාලමයක් බලන්න පුළුවන්. දැන් ඔය ඔතන අංක 1 කියලා පෙන්නන්නේ මම අර ඉස්සෙල්ලා ඇහැට පේන්නේ නැති සත්තු ටික තමයි මම ඕගලන්ට පෙන්වන්නේ. ඊළඟට ඔය ඊට වඩා ටිකක් ලොකු මාළුවෙක් කනවා. ඒ මාළුවෝ ඊටත් වඩා ලොකු මාළුවෙක් කනවා. මිනිහා අන්තිමට ඒ මාළු ටික ආහාරයට ගන්නවා. දැන් මේ මම මේ කතා කරන්නේ එක මාතෘකාවක් ඔස්සේ විතරයි. ඒ කියන්නේ මේ මාළු හරහා මේ ප්ලාස්ටික්. දැන් මේක නැවට සම්බන්ධ කරන්න එපා. ඒක විශේෂයෙන් මතක තියාගන්න ඕනේ. මේ නැව ආවේ නැහැ කියලා හිතන්නකෝ. මේ නැව එන්නත් කලින් මම ඒක තව ඉස්සරහට උගුණන වර්තාව පෙන්වන්නම්. මේ අපේ පරිසරයේ ලංකාවේ පරිසරයේ මේ ප්ලාස්ටික් තිබිලා තියෙනවා. හරි ඒ මාළු වල මේ ප්ලාස්ටික් තිබුණා නැව ආවෙම නැහැ කියලා හිතන්නකෝ. ආවෙ නැතත් මේ ප්ලාස්ටික් මේ විදිහට අපි ඒ කියන්නේ අහක දාන ටොපික් වල අපි සංයමයකින් තොරව අහක දාන ප්ලාස්ටික් බෝතලේ පොලිතින් කාර්ල මේ ටොපික් වල කිරි පැකට් ඒව පරිසරයට ගිහලා මේ වගේ චූටි චූටි කැලිවලට කැඩෙනවා. එහෙම කැඩුනට පස්සේ ඔය මාළු ඔය විදිහටම ආහාරද අපි මේ මේ අපි මේ කතා කරන මොහොතේ මේ මේවා අපේ ඇඟ ඇතුළට යනවා. ඊට පස්සේ දැන් කෙනෙක්ට කියන්න පුළුවන් හරි මම ෆිෂ් කන්නේ නැහැ මම කන්නේ චිකන් හරි බීෆ් හරි විතරයි කියලා. හරි දැන් ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඔය මම ඔයගොල්ලන්ට පෙන්වුවා ඉස්සෙල්ලා පින්තූරේ ඔය ටයර් එකට අහුවෙන ඒවා. ඒවා මොකද වෙන්නේ දැන් වාතයට මුදාහරිනවා. හරි ටයර්ස් පාරේ යනකොට ඔය වාහන යනකොට ඒ ටයර් එකක් ගෙවෙනකොට මේ ටයර් ඩස්ට් වල ඒවත් ඔය මයික්‍රෝප්ලාස්ටික්ස් ගණයට තමයි අයිති වෙන්නේ. දැන් ඕ වාතයට මුදාහරිනවා. වාතයට මුදාහරිනවා මොකද වෙන්නේ අපි හුස්ම ගන්න වාතය තියෙනවා. ඒවා ගිහිල්ලා ඩිපොසිට් වෙනවා තනකොළ වල. හරක කන්නේ මොනවද? තනකොළ. එතකොට හරකගේ ඇඟ ඇතුළටත් ওই ආකාරයෙන්ම යනවා. පස්සල තැම්පත් වෙනවා. කුකුළු අර පහුරු ගාලා කනකොට ඒවා ඒ ආකාරයෙන්ම ඇතුළට යමක් සිද්ධ වෙනවා. ඒ ආහාර ධාමයේ හරහා විතරයි. ඒ නැත්තත් හුස්ම ගත්තේ නැත්තත් කොහොමත් ප්ලාස්ටික් එනවා. ප්ලාස්ටික් එනවා. ඒක මේ කෑම. ඊළඟට මම ඔයගලන්ට පෙන්නන්නම් ලෝක සෞඛ්‍ය සංවිධානයෙන් දාලා තියෙනවා පිටු 120 ගානක වාර්තාවක් මේ මයික්‍රෝප්ලාස්ටික්ස් ඉන් ඩ්‍රින්කින් වෝටර් කියලා. හරි. ඔගලන්ට බලන්න පුළුවන් ඒක අන්තර්ජාලයේ තියෙනවා. අන්තර්ජාලයේ ඕන කෙනෙක් මයික්‍රෝප්ලාස්ටික්ස් ඉන් ඩ්‍රින්කින් වෝටර් කියලා ගැහුවාම ඒක බාගත කිරීමක් කරන්න පුළුවන්. එතකොට මේ ප්‍රශ්නේ ඇත්තටම අන්න දැන් ඔයගලන්ට ඕක බලන්න පුළුවන් ඉතින් මයික්‍රෝප්ලාස්ටික්ස් ඉන් ඩ්‍රින්කින් වෝටර්. මේක අන්තර්ජාලයේ තියෙන ඕන කෙනෙක්ට අරන් කියවන්න පුළුවන් මේකේ තියෙන ඉෆෙක්ට්ස් ගැන කොහොමද එන්නේ කොහොටද යන්නේ ඒ ඔක්කොම. හරි. දැන් ඔයගලන්ට මම තව වගුවක් පෙන්වන්නම්. මේ වගුවේ රතු පාටට මම හයිලයිට් කරලා තියෙනවා කොටස් දෙකක්. හරි. ඒ කොටස් දෙක බලන්න හොඳට ඒකේ තියෙනවා ඒ වගේ බලන්න මේ ඒ චාට් එකේ ඉන්දියාවේ සහ චීනෙන් ගත්ත පරීක්ෂණ වාර්තාවල දැන් ඔයගලන්ට ඔය බලන්න පුළුවන්. හරි. දැන් ඔතෙන්දී ඔය අපි බොන වතුර ඔය බෝතල් කළ පානීය ජලය කියලා කියන්නේ. හරි. මේවා මේ නැවට සම්බන්ධ කරන්න එපා. මේ නැව එන්නත් කලින් මේ පරීක්ෂණ වාර්තා කරලා තියෙන්නේ. හරි. මේ ඔය බලන්න ඉන්දියාවේ චෙන්නායි, මුම්බායි, නිව් දිල්ලි ඔය හැමතැනම ගත්ත බෝතල් කළ පානීය ජලය. හරි. මේ වල ප්ලාස්ටික් අන්තර්ගත වෙනවා කියන එක ඒගොල්ලෝ පර්යේෂණාත්මකව ඔප්පු කරලා පෙන්වලා දීලා තියෙනවා. හරි. දැන් ඔය මේ වතුර එතකොට දැන් මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි කන කෑම හරහා යනවා බොන වතුරකින් යනවා. ඊළඟට පෙරදිනි විශ්වවිද්‍යාලෙන් ඔයගලන්ට බලන්න පුළුවන් මම පෙන්වන්නම් මේ පර්යේෂණ වාර්තාව 2020 දෙසැම්බර් වල අවුට් වෙච්ච පේපර් එකක තියෙනවා පෙරදිනි විශ්වවිද්‍යාලෙන් අපි කන ලුණු වල මේ ප්ලාස්ටික් අන්තර්ගතයි කියන එක මේ අන්තර්ජාලයේ තියෙනවා. දැන් ඔයගලන්ට ඕක බලන්න පුළුවන් මේ මේක තියෙනවා මේ අන්තර්ජාලයේ තියෙන පර්යේෂණ වාර්තා මේ පෙරදිනි විශ්වවිද්‍යාලේ නැෂනල් සයන්ස් ෆවුන්ඩේෂන් එකකින් ග්‍රාන්ට් එකක් එක්ක 2019 දී ඉඳන් පටන් ගත්ත මේ පර්යේෂණ වාර්තා මේ නැවෙන්න කලින් මම මේ කතා කරන්නේ. හරි. මේ මේ අපි කන ලුණු ඒගොල්ලෝ අන්තිමට කන්ක්ලූඩ් කරලා තියෙනවා මේ රිසර්ච් එක වෙළඳ පොලේ තියෙන බ්‍රෑන්ඩ් එක මොකක් වුණත් මේ හැම බ්‍රෑන්ඩ් එකකම මේ ප්ලාස්ටික් අන්තර්ගතයි කියන එක. හරි. එතකොට අපි කන ලුණු වල මාළු වල කෑම වල සහ බොන වතුරේ තියෙනවා. ඊට අමතරව මම ඔයගලන්ට තව එකක් පෙන්වන්නම් මේ පරීක්ෂණ වාර්තා. තව කොහොමද ඇතුල් වෙන්නේ කියන එක මිනිස්සුරුවට ඇතුල් වෙන්නේ කොහොමද කියන එක මේකේ තියෙනවා. තව මම එක චාට් එකක් ඔයගලන්ට පෙන්වන්නම් චාට්ස් හතරක්. ඒකේ ඇත්තටම තියෙනවා කුඩා ළමයි සහ වැඩිහිටියන් අරගෙන ගැහණු පිරිමි වෙන් කරලා මේ චාට් හතරක් තියෙනවා. එක එක පාට වලින් ඔයගලන්ට බලන්න පුළුවන්. අන්න ඒකෙදි කියලා තිනවා මේක අපි හුස්ම ගන්න වාතය හරහා ඇතුල් වෙනවා. අපි කන ලුණු හරහා ඇතුල් වෙනවා. අන්න දැන් ඔයගලන්ට ඕක බලන්න පුළුවන්. ඔය පරීක්ෂණ වාර්තා අන්තර්ජාතික වශයෙන් පිළිගත් රිසර්ච් ආටිකල්ස් වල තියෙනවා. හරි. ඔය වැඩිම ඇවිල්ලා තියෙන්නේ හරි මේ වාතය හරහා. ඒ කියන්නේ අපි හුස්ම ගන්න වාතය හරහා අපේ ඇඟ ඇතුළට මේක ඇතුල් වෙලා තියෙනවා. හරි. අපිට ඔය
කෙම අනිත් එකට යන්න පුළුවන් අපිට නිකන් කොලම්ස් කොලම්ස් මේ තියෙන ප්‍රස්තාරයක් මම ඔයගොල්ලන්ට ඊළඟට පෙන්වන්නම්. ඒ කොලම්ස් මේ වගේ තියෙන ප්‍රස්තාර ප්‍රස්තාර හතරක් ඇති එතන මේ කොලම්ස් වගේ තියෙන. අන්න ඒක බලන්න පුළුවන් ඔය මේ වார்த்தාවල මේ එක එක මොන වර්ගයේ දැන් ඔක ඔන්නෝම බැලුවොත් එහෙම දැන් මේ මොන වර්ගයේ ප්ලාස්ටික්ද අපි හුස්ම ගන්නකොට යන්නේ. කන අපි හැන්දෑවට ඔය මහන්සි වෙලා මේ හැන්දෑව කට්ටි සමහරලාට ගිහලා බියර ගබ්බනවනේ. හරි ඔය බියර වලත් ඕක තියෙනවා. හරි මේ ඊට පස්සේ ගන්න මද්දසාර වල ඕවා තියෙනවා. ඊළඟ කන ලුණු වල තියෙනවා. ඊට පස්සේ මේක විශේෂයෙන්ම මේ මේ පැණි වල පැණි වලත් මෙන්න මේ දේ අන්තර්ගතයි. දැන් අන්න එහෙම ගත්තහම දැන් මේක දැන් හැම තැනම ගිහිල්ලා ඉවරයි. එතකොට ඕස්ට්‍රේලියාවේ නිකෝසල් යුනිවර්සිටි එකෙන් පරීක්ෂණයක් කරලා පෙන්වලා දීලා තියෙනවා මේක ආගම් ජාති කුල මල ભેද කිසි එකක් නැතුව සාමාන්‍යයෙන් සුමානකට අපි සාමාන්‍ය දල වශයෙන් ග්‍රෑම් 5ක් මේක පරිසර දූෂණය කොච්චරද කියන එක මත වෙනස් වෙනවා මේක සමානලට වැඩි වෙන්නත් පුළුවන් අඩු වෙන්නත් පුළුවන් මේ සාමාන්‍ය ඇවරේජ් අගේ තමයි මේ පෙන්වන්නේ සාමාන්‍යයෙන් ඕක අපි අර ග්‍රෑම් 5ක් අපි සරල භාෂාවෙන් කිව්වොත් එහෙම ඕගොල්ලන්ට මෙන්න මේකෙත් බලන්න පුළුවන් මේ මෙන්න මෙතන මේ අපි ATM කාඩ් එක මේ තියෙන අර කැෂ් ලයින් එකට අපි සල්ලි දීලා මේ මේ ATM එකට දාලා ගන්න මේ කාඩ් එක හරි මේ ATM කාඩ් එකක ප්‍රමාණයක ප්ලාස්ටික් හරි සම්පූර්ණ කාඩ් එක ප්‍රමාණය ඒ කියන්නේ මේ කාඩ් එකේ බර ග්‍රෑම් 5යි හරි අන්න එච්චරක ප්‍රමාණයක ප්ලාස්ටික් ප්‍රමාණයක් අපි සුමානකට කන කෑම හරහා බොන වතුර හරහා මොහොතක් දෙනවා අපි වෙලා බලමු මයික්‍රෝ ප්ලාස්ටික්ස් ක්ෂුද්‍ර ප්ලාස්ටික් कोई तरह प्रमाण सत्य शरीरकिन कारण वैत सदन करोदी दत्मेल स्क्रबल वाते जल ප්ලාස්ටික් මේ ලෝකෙට හඳුන්වල දීපු දවසින්ම තිබිච්ච ප්‍රශ්නයක්. නමුත් අපි මේ ගැන සැලකිලිමත් භාවයක් නැහැ. එතකොට මොකද වෙන්නේ? අපි මේව හැමතැනම විසික් කරලා දානවා, බෝතල් අරගෙන දානවා, මෙහෙ දානවා. දැන් ඒ කියන්නේ වෛතුම කියන්නේ විධිමත් ලෙස බැහැර කළොත් මේකෙන් අපිට ගැලවෙන්න පුළුවන් කියන්නේ. ගැලවෙන්න පුළුවන් කියන්නේ දැන් මේ ප්ලාස්ටික් හැමතැනම ගිහිල්ලා ඉවරයි. මේක කවද ඉවර වෙන්න පුළුවන් ප්‍රශ්නයක්ද කියන්නේ තව අවුරුදු 1000ක්වත් යයි මේ ප්‍රශ්නේ ඉවර කරගන්න. නමුත් මේක දැන්ට අපි මේ ඇත්තටම සැලකිලිමත් භාවයෙන් දැන් ඔගොල්ලන්ට මෙන්න මේක බලන්න පුළුවන් මෙන්න මේ පරීක්ෂණ වාර්තාව මෙන්න මේක කරලා තියෙන දැන් ඔගොල්ලන්ට ඔය උඩ තියෙන කමෙන්ට් එක කියවන්න පුළුවන් මේකෙන් අපි කරලා තියෙන මේ කෑම කන මීයොන්ට අපි මේ රසායනගාර තුල කරපු පරීක්ෂණය හරි මේ කන මීයොන්ට අපි ප්ලාස්ටික් අංශු දෙනවා ප්ලාස්ටික් අංශු දීලා කන කෑමත් එක්ක බලනවා මේ මීයොන්ගේ ශරීරයට මේක ඇතුල් වෙනවද කියන එක ඔහොම ශරීරයට ඇතුල් වෙනකොට ඔගේ කෙරොලෙම ඔය ගට් කියලා තියෙන්නේ ඒ කියන්නේ ඉන්ටෙස්ටයින් එකේ ආහාර මාර්ගයේ තමයි ඔය මේ ලුමිනස් කොළපාටට ඒත් බලන්න පුළුවන් හරි මේ ඔන්න ඔතන බලන්න ලුමිනස් කොළපාටට ඕන වේ දේවල් පේනවා ඊට පස්සේ අක්මාව සහ වකුගඩුවල මෙන්න මේ දේවල් තැම්පත් වෙලා තිනවා මේකේ තියෙන භයානකත්වය තමයි දැන් ඔය චූටියට කැඩිච්ච මයික්‍රෝප්ලාස්ටික්ස් මොකද වෙන්නේ අපි ආහාරයට ගත්තාම මෙන්න මේ දේවල් අපේ ආහාර මාර්ගයේ බිත්ති හරහා ගමන් කරනවා එතකොට බිත්ති හරහා ගමන් කරාට පස්සේ මේව ඇතුල් වෙන්නේ රුධිරයට රුධිරයට ඇතුල් වුණා කියලා කියන්නේ මොකද්ද? හරියට නිකන් හයිවේ එකට වාහනේ දැම්මා වගේ තමයි. ඕන තැනක එක්සිට් වෙන්න පුළුවන්. එක්කෙනෙක්ගේ මේක මොලේට යන්න පුළුවන්, තව එක්කෙනෙක්ගේ මේක අක්මාවට යන්න පුළුවන්, තව එක්කෙනෙක්ගේ වහුගඩුව මොලේ පිළිකා ඕන තැනකට යන්න පුළුවන්. හරි? අන්න එහෙම ගියාට පස්සේ මේ දේවල් ඒ තැන්වල තියෙනවා. දැන් මෙන්න මේ ඡායාරූපය ඔයගොල්ලෝ බලන්න මේක තමයි දැන් අලුත්ම මේ රිසර්ච් මේ පේපර් එක මේකෙන් පෙන්වලා දීලා තියෙනවා. අපි මේ රසායනගාර මියෝ ආශ්‍රයෙන් මෙන්න මේ දෙක කළා තියෙන්නේ මෙන්න මේකේ අපි පෙන්නනවා අපි හුස්ම ගන්න දෙනවා ඔය කියපු ප්ලාස්ටික්. ඔන්න ඔය කියපු ප්ලාස්ටික් අපි හුස්ම ගන්න දුන්නාම මොකද වෙන්නේ? ඔය මියෝ ගර්භණී මියොන්ට තමයි අපි මේක හුස්ම ගන්න දෙන්නේ. හුස්ම ගන්න දීලා අපි ඊට පස්සේ ඒ කලලේ අරගෙන පරීක්ෂා කරලා බලනවා. හරි ඕගලන්ට දැන් බලන්න පුළුවන් මම ඊළඟට පෙන්නන්නම් ඒ කලලේ ඡායාරූප මේ නිකක් අර මේ රතු පාට බෑග්ග්‍රවුන්ඩ් එක සුදු පාට තිත් තිත් තියෙන මේ පොඩ මේ කොටු ගණනාවක් මම ඔයගලන්ට පෙන්වන්නම් ඒකේ තියෙනවා හෘද වස්තුව මොලේ මේ එක එක මේ අපේ පෙන්වන එක ආන් රයිට් ඔයගොල්ලෝ බලන්න හොඳට ඇහැ යොමු කරලා බලන්න ඕකේ ඔය තියෙන්නේ පටක කොටස් ඔය පටක කොටස් වල තැන් තැන් වල සුදු පාට ඩොට්ස් ඩොට්ස් පේන්න තියෙනවා ඒ තියෙන්නේ මේ ඇතරම මේ තියෙන්නේ ඔය මීයාගේ කල්ලය හරි ගර්භණී මීයාගේ කල්ලය තමයි ඒ කියන්නේ අම්මා හුස්ම අරගෙන තියෙන්නේ ප්ලාස්ටික් ඒ කියන්නේ මේක කන්න දීලා නැහැ මේක හුස්ම හරහා ඒ කියන්නේ පෙනහළු හරහා
තමා මේ ප්ලාස්ටික් ටික ඇඟට ඇතුල් වෙලා තියෙන්නේ. දැන් වෛද්‍යතුමනි දැන් මේ සදාහනත් එක්ක දැන් කතා කරපේ දීර්ඝ පිළිතුරත් එක්ක දැන් බලන් ගියාම අපි අපේ ජීවය අපේ හුස්ම අපි පටන් ගත්ත දිනේ සිට ඒ කියන්නේ මව කුසට ආපු දවස් ඉඳන්ම අපිට මේක දැන් ශරීරගත වෙලා තියෙන්නේ. මේක දැන් අපිට මොකද මේ මේ මිනිස්සුන්ට අපිට මේක ආශ්වාස කරන්න දීලා අපිට පරීක්ෂණ කරලා බලන්න බැරි හින්දා අපි රසායනාගාර මියෝ හරහා තමයි මේ මේක මේ ඉන්ටර්නැෂනල් ජර්නල් එක ගිය පේපර් එක මේ ලංකාවේ කරපු පරීක්ෂණයක් නෙමෙයි පිටරට කරපු මොකද ඒකලු හයිටෙක් පාවිච්චි කරලා කරපු එක මේ එතකොට මේක අපි මේ කතා කරන වෙලාවේදී මේ දේ සිද්ධ වෙනවා මොකද ඇත්තටම මේ දේ ප්‍රශ්න තියෙන අපි කිසිම සැලකිල්ලකින් තොරව මේ පරිසරයට මුදාහැරපු ප්ලාස්ටික් වලින් මේ දේ සිද්ධ වෙලා තියෙනවා. අපි දැනටමත් මේ දේවල් ඕගොල්ලන්ට කියන්නේ එකයි අපි මේ නැවට විතරක් මේ දේ සීමා කරන්න එපා. අපි කිසිම අර පරිසරයක් නැතුව විශ්ලේෂ කරන ප්ලාස්ටික් බෝතලේ, ටොෆී කොලේ, ඊළඟට කිරි පැකට් එක අන්න ඒව හරියට ප්‍රතිචක්‍රීකරණය කරන්න දෙන්න. මොකද ලෝකේ පෙන්වලා දීලා තියෙනවා මේ සාමාන්‍යයෙන් ඔය එකතු වෙන පේස්ට් වලින් ප්ලාස්ටික් වේස්ට් වලින් සාමාන්‍යයෙන් 10%ටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි අපි ප්‍රතිචක්‍රීකරණය කරන්නේ වැඩි ප්‍රමාණයක් මොකද වෙන්නේ එක පුච්චලා දානවා පුච්චලා දානවා එහෙම නැත්නම් අපි ලෑන්ඩ් ෆිලින් ඒ කියන්නේ ඉඩම් ගොඩ කරන්න පාවිච්චි කරනවා දැන් අපිට දැන් මේ ලංකාව විතරක් නෙමෙයි මේ මුළු ලෝකෙම හැටි එහෙම තමයි නමුත් දැන් අපිට ප්‍රශ්නේ තියෙන්නේ මේ මේ දේවල් අපේ මිනිස්සු කොහොමද අපේ ඇඟ ඇතුළට නොයා තියාගන්නේ කොහොමද කියන එක දැන් ඇත්තටම බැලුවොත් එහෙම ඕගලන්ට මම තව ඡායාරූපයක් පෙන්වන්නම් මේකෙදි ඕගලන්ට බලන්න පුළුවන් පිළිකාවක් මේ පියුරු පිළිකා ඊළඟට මේ මේ බඩවැල්වල පිළිකා හරි මෙන්න මේවා මේ ප්ලාස්ටික් ඇවිල්ලා දීර්ඝකාලීන ලෙස මේ කනකොට තමයි මේ හැදෙන්නේ ඊට පස්සේ ඕගලන්ට බලන්න පුළුවන් ප්‍රජනක පද්ධති ආශ්‍රිත රෝග හැදෙනවා ඊළඟට මේ අපිට හැදෙනවා මේ මොකද මේ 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 දේවල් වලින් අපිට ගැළවීමක් නැහැ. අපි දැම්ම පරිස්සම් වුණාට අපි හිතන්නකෝ අපි තුන් දෙනා දැන් අද ඉඳලා කිසිම ප්ලාස්ටික් එකක් පාවිච්චි කරන්න නැහැ කියලා. හරි? දැන් එහෙම වුණාට අල්ලපු කිදර මනුස්සයා මේක කරනවා නම් මේක කරනවා නම් අපිට ඒක ගැළවීමක් නැහැ. සැලකිලිමත් විතරයි ඒ දේ කරනවා. ඔව් ප්ලාස්ටික් ටික පුච්චනවා නම් විසිකනවා නම් හරි? අපිට මේකෙන් ගැළවීමක් නැහැ. මොකද මේ දේ අපි හැමෝම එකතු වෙලා කරන්නේ. මේක රජයටවත් අපි මේ රජයේ විශ්වවිද්‍යාලවලටවත් මේ රුපියල් සංස්ථාවටවත් තනියෙන් කරන්න බෑ. වැදගත් දෙයක් මං හිතා දැන් ලෝකයේ අනිකුත් රටවල් එක්ක අපි සාපේක්ෂව ගත්තාම අපේ රටේ මේ වගේ තත්ත්වයන් සිදුවීම වැඩිද? ප්ලාස්ටික් වගේ මේ වගේ මේ ශුද්ධ ප්ලාස්ටික් වගේ සිදුවන බලපෑම් වැඩිද? බලපෑම් වැඩි කියන්නේ ලෝකයේ පරිසර වාර්තා තියෙනවා. හරි මං ඒක ගෙනල්ලා නැහැ අද. මේ මේ ඒක අන්තර්ජාලයට ගිහිල්ලා බලන්න පුළුවන්. මේ සාමාන්‍ය ලංකාව ප්ලාස්ටික් අවභාවිතාව අතින් ඉහළ මට්ටමක ඉන්නවා. වැඩියෙන්ම ප්ලාස්ටික් පොලූෂන් එකක් වෙන්නේ චයිනා, චීනේ. දැන් සාමාන්‍යයෙන් ලංකාව අංක 4 හරි 5 හරි තැනක තමයි ඉන්නේ. ඒ කියන්නේ ලංකාවේ ලොකුවට ප්ලාස්ටික් ප්‍රොඩක්ෂන් එකක් කරන්නේ අපි ඔක්කොම ගෙන්නනේවා තියෙන්නේ. හරි ගෙනල්ලා ওই බීඩ්ස් ගෙනල්ලා අඹරලා හරි මේ කරලා හදනේවා තියෙන්නේ. දැන් චයිනා නම් ප්ලාස්ටික් මැනුෆැක්චරින් යනවා. හරි මේ දැන් එහෙම වෙලත් අපේ අවභාවිතාව වෙන ප්ලාස්ටික් තාමත් වැඩි. මේක එකයි මම මේ නැතර නිතර නිතර අපි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ විදිහට අපි හැමතිස්සෙම කියන්නේ අපි විනයක් ඇතුව හැදෙන්න ඕනේ. මොකද මේ නැවයේ ප්‍රශ්නේ තව මාසයක් යනකොට මිනිසුන්ට අමතක වෙනවා. හරි? දැන් අපේ සාමාන්‍ය හැටි එහෙමනේ. හරි? ප්‍රශ්නයක් ආවා ඒ වෙලාවට කෑ ගැහුවා. නමුත් ඊට පස්සේ අමතක. ඊට පස්සේ ආපු වර පරණ පුරුද්දර තමයි. ටොෆී කොලේ දානවා පාරේ. ඊනාස්සේ කිරි පැකට් ටික විසික් කරනවා. ප්ලාස්ටික් බෝතල් එහෙම හැදෙන්න හොඳ නැහැ. දැන් නැවේ ආපු ප්ලාස්ටික් ටික සමහරට ඉවත් කරලා ඉවර වෙන්න පුළුවන්. කාලයක් යද්දි ඉවර කරන්න පුළුවන්. ඒ නිසා මේ ප්‍රශ්නේ අහමු අපි ධනංජය එක්ස්ප්‍රස් ප්‍රල් නෞකාවෙන් අපිට ඇහැට පේන ප්ලාස්ටික් ඇවිත් තියෙනවනේ. දැන් මේ දේවල් ඔබට හිතෙන්න පුළුවන් ඇහැටවත් පේන්නේ. අන්වික්ෂෙන් ටිකක් විශාලනය කරලා ගත්ත දත්තත් එක්ක සහ ඡායරූපත් එක්ක තමයි ඒ ප්‍රතිඵල කොහොමද කියලා පරීක්ෂණ වාර්තා එක තමයි අපි කතා කළේ. ඒ කියන්නේ කාලය ගිහිලා සිද්ධ වෙන දෙයක්. ඇහැට පේන්න තියෙන ප්ලාස්ටික් ටික නැවෙන් ඉවත් ආපු ප්ලාස්ටික් ටික දැන් එතකොට ඒ ටික රජය මැදිහත් වෙලා ඉවත් කරන්න කටයුතු සූදානම් කරනවා සහ ඉවත් කරමින් පවතිනවා. කොයි තරම් කාලයක් ප්‍රතිවිපාක අපිට එහි තියේද? ඔව් දැන් ඕගොල්ලෝ එක හොඳ ප්‍රශ්නේ. මොකද දැන් ඔය අපි මේ මේ දැක්ක ප්ලාස්ටික් සාමාන්‍ය හිතන්නකෝ අපි ඔතන ප්ලාස්ටික් කිලෝ 10ක් දැක්ක කියලා. හරි? නමුත් ඕවා අපි වෙරළේ දකින්න ප්‍රමාණය වගේ සාමාන්‍යයෙන් ඔය කාලයක් යනකොට මම මේ දැන් අද හෙට හැදෙනවා කියන එක නෙමෙයි සාමාන්‍යයෙන් ලොง ටර්ම් බේසිස් යනකොට
මේ මයික්‍රෝ ප්ලාස්ටික්ස් කියන්නේ ඔය අපි වෙරළ දකින ප්‍රමාණය වගේ තුන් ගුණයකටත් වඩා වැඩි ප්‍රමාණයක් මොහොතේ අන්තර්ගත වෙලා තියෙනවා. මොකද ඕක මොහොතට ගිහිල්ලා පෙනේරයක් දාලා පෙරන්න බෑ අපිට. දැන් අපි දකින්නේ ඔතන මේ මේ ගොඩබිමට ගහගෙන ආපු ටික විතරයි. ඒ පාවෙනේව ටික විතරයි. හිතන්න එපා හැමතිස්සෙම මේ ප්ලාස්ටික් හැම එකම පාවෙනවා කියලා. සමහර ඒවා තියෙනවා වතුරේ තියෙන ඩෙන්සිටි ඝනත්වයත් අනුව සමහර ඒවා ගිලෙනවා. ඕවා ජීවිත කාලෙට සමහරලාට අහුනොත් එහෙම ගොඩට ඒ සමහර ඒවා නැත්තම් සදාකාලික මුහුදු පත්ලෙම ඉතුරු වෙලා තියෙනවා. ඒතකොට මුහුදු පත්ල ඉතුරු වෙලා තියෙනවා නම් ඕ ටිකෙන් ටික ටික මොකද තියෙන්නේ දියවැල් වලට අහු වෙනවා ඕගිල ගල් වල වදිනවා. ඊට පස්සේ මාළු කණ්ඩ බලනවා. එතකොට ඒ උන්ගේ දත් වලට අහු වෙලා කෑලි කොඩා කොටස් වලට කැඩෙනවා. හරි. එතකොට අපි දකින් නැති ලෝකයක් මෙතන මෙන්න මෙතන තියෙනවා. හරි. අන්න ඒකයි කිව්වේ. දැන් මෙන්න මේක ඉතාමත් පරිස්සම් වෙන්න ඕන. මම උගලට තව ඡායාරූපයක් මම පෙන්වන්නම්. මේක මම ගත්තේ කෝකිලායි මේ මුහුදු වෙරළෙන්. ඕගලට බලන්න පුළුවන් මේ ඉතාමත් අපවිත්‍ර වෙච්ච මේ මුහුදු වෙරළක් තියෙනවා. මේ කෝකිලායි මුළුති වලට පොඩ්ඩක් පල්ලෙහැම් මේ 2020 පෙබරවාරි වල ගත්ත ඡායාරූපය. ඕකේ තියෙන ওই බෝතල් දෙක ගැන චුට්ටක් අවධානය යොමු කරන්න. ඔය ඕක ගැන බැලුවොත් එහෙම ඔය බෝතල් වල තියෙන අකුරු ඇත්තටම මේ ලංකාවේ පාවිච්චි කරන හුඟක් වෙලාවට ওই බෝතල් ලංකාවේ පාවිච්චි කරන බෝතල් නෙමෙයි. හරි. මේ ඇත්තටම මේවා එක්ක වියට්නාමේ හරි මැලේසියාවේ හරි ජපානයේ හරි කොහේ හරි තැනක එළියට දාපේකෙන් ආපු දෙයක්. ඒ කියන්නේ මේ වෙරල් මේ වතුරත් එක්ක මුහුදු රලත් එක්ක උග ගහගෙන ඇවිල්ලා අපේ කෝකිලායි වලට ගොඩ ගහලා තියෙනවා. දැන් අපේ මිනිසුත් අහක දාන ප්ලාස්ටික් ඔය විදිහටම ඉන්දියාවට යනවා. ඇමරිකාවට යනවා. ඒ මිනිස්සුත් අපිට ওই විදිහට බයිනෝයිත් බලන්න මේ ලංකාවේ මිනිස්සු කිසිම චාරයක් නැතුව ප්ලාස්ටික් ටික අහක දාන්න. අපිත් දැන් ওই මිනිස්සුන්ට බයිනෝ වගේ මේ කිසිම චාරයක් නැතුව මේ ශ්‍රී ලංකාව කියලා ගැහුවාම ඉතින් ඔව් මේ ශ්‍රී ලංකාව කියන ඒවා ඔන්නම යන්න පටන් ගන්නවා. දැන් අන්න ඒ දේ තමයි අපි සංයමයකින් යුතුව හැදෙන්න ඕනේ. මොකද ඔහොම හැදුන් නැති වුණොත් අපිට විශාල ප්‍රශ්නයකට ඉස්සරහට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. මොකද දැන් අපි මේ ලංකාවේ මේ නැවෙන්නත් කලින් නාරායතනෙන් පර්යේෂණ කරලා උගලන්ට මේ බලන්න පුළුවන් ඒ වාර්තා තියෙනවා චාට් එකක් තියෙනවා අපේ මේ මන්නාරම හරි මේ මන්නාරම ආශ්‍රිත මේ ප්‍රදේශයේ ඉතාමත් විශාල වශයෙන් මේ මයික්‍රෝ ප්ලාස්ටික්ස් සම්බන්ධයෙන් මේ ඉතාමත් දූෂණයකට ලක් වෙච්ච පරිසරයක්. ඒ කියන්නේ වයඹ දිග කොටස තමයි අපේ විශාල වශයෙන් මේ මේ ඉන්දියාවට කිට්ටු හුඟක් වෙලාට ඒ හින්දානේම මෙහෙන්නත් පුළුවන්. ඒකයි මම කියන්නේ මේක අපි මේ ලංකාවේ විතරක්ම ප්‍රශ්නයක් නෙමෙයි මේක ජාත්‍යන්තර විදියට තියෙන ප්‍රශ්නේ. හරි මේ අන්න එතෙන්දී මේ මේ දේවල් අපි තාමත් සැලකිල්ලට මේ භාජනය වෙන්න ඕනේ. මොකද මේ දේවල් නැති වුණොත් මේ අපි හරියට කරේ නැත්තම් මේ ඉස්සරහට අපිට විඳින්න වෙන ඵල විපාක තාමත් දරුණුයි. ඔව් දැන් අතරම මේ වෛද්‍යපරි දැන් අපි මේ කතා කරපු දේ මේ දැන් මේ මාතෘකාවෙන් අපි මිදෙන්න මොකද්ද කරන්නේ මොන වගේ දේවල්ද හොඳම හොඳ ළඟම ප්‍රතිකර්මය ඉක්මනින් මිදෙන්න අපි මොකද්ද කරන්න ඕනේ ඉක්මනින් මිදෙන්න කියන්නේ මෙහෙමයි අපි ඉතාමත් ඉක්මනින් මේ දේවල් අතරම දැන් මේ ස්කෝල යන ළමයි බලාගෙන ඉන්නවා ඇති හරි මේ වැඩසටහන ස්කෝල යන ළමයි අන්න එතනින් තමයි අපි පටන් ගන්න ඕනේ අපිට ගහක් අපිට ඕන විදිහට හදන්න නම් ඒ දේ පොඩි පැලේ කාලේ තමයි හදන්න ඕනේ පැහැදිලි මහ ගහක් වුණාට පස්සේ හදන්න අමාරුයි. හරි ඒකයි අපි ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ විදිහට අපි මේ දේවල් ජනතාවට ඉදිරිපත් කරන්නේ මේ දේවල් අපි හැමෝම පොඩි කාලේ පොඩි වයසේ ඉඳලා දැනගන්න ඕනේ දේවල්. මොකද මේ දේවල් අපි හරියට පාවිච්චි කරන මොකද දැන් උදාහරණයක් විදිහට අපි හිතලා බලන්න දැන් අවුරුදු 100කට විතර කලින් ලංකාවේ මිනිසුන් මේ ප්ලාස්ටික් තිබ්බද? නැහැ. නැහැ. දැන් මේ මිනිසුන් මොනවලද කෑවේ? මැටි හට්ටිය කෑවේ. ඊළඟට එළවලු කපන්න ගත්තේ මොනවාද? ලෑල්ලා මම ඔයගලන්ට දැන් ලෑල්ලක් පෙන්නන්න කටි බෝඩ් එකක් මේ ෂොපින් බෝඩ් එක හරි මේ දෙකක් මම මේ ඔය මේ මේව මම එකතු කරලා තියාගෙන ඉන්න ඔය මේ වගේ වැඩසටහන් වලට යනකොට පෙන්නන්න මෙන්න මේ දෙක බලන්න හරි මේ වගේ කටින් බෝඩ්ස් ඔයගලන් ගෙදරත් ඇති හරි දැන් මේක ලං කරලා බැලුවොත් එහෙනම් මෙන්න මේ හරි මෙන්න මේවල ඇති පිහිපාරවල අනන්ත අප්‍රමාණ කැපිලා මේ මේ මෙන්න මේ ඊළඟ බෝඩ් එක බැලුවොත් එහෙම මේක ඇත්තටම මේ මේ බෝඩ් එක කාලා තියෙන්නේ මේ ඇත්තටම මේ බෝඩ් එක කාලා දැන් මේකේ මොකද කරන්නේ අපි දැන් මේකේ එළවලු ටික මෙහෙම කපලා මේක පිටින්ම තමයි මේ හෝරලා දාන්නේ ඇතුළට දාන්නේ එතකොට මොකද වෙන්නේ දැන් මේ මේකේ අයින් වෙච්ච ප්ලාස්ටික් ටික අද වයිතුම හරි මොකද දන්නා අපි කපන එළවලු අහපෝ හොදන්නේ නැහැ නේ අපි හොදන්නේ අපි හොදපුව තමයි තව මේක තියාගෙන කපන හැබැයි හේදුවත් වැඩන්නේ නැහැ මේකේ නේද ඔව් දැන් එතකොට මොකද ඒකයි කියන්නේ දැන් මේ වගේ ෂොපින් බෝඩ් ප්ලාස්ටික් ෂොපින් බෝඩ් එක වෙනුවට දැන් මේක දැන් මේ අහක් කරා කියන්නකෝ දැන් මේ දෙක මම එකතු කරගත්ත හින්දා ඔන්න ඕක තියනවා මංගා දැන් ඕක මේ වගේ කැඩිච්ච ඒවා දැන් කීයක් අහක යනවද හරි ඔය ප්‍රත්‍යක්ෂික කීයෙන් කීයද ඔක ප්‍රත්‍යක්ෂීකරණය වෙන්නේ හරි එතකොට ලෑල්ලක් ගන්න පුළුවන් අපි කන දැන් ඔයගොල්ලෝ ගෙදර දැන් මේ වැඩසටහන ඉවර වුණාට පස්සේ ගිහිල්ලා බලන්න ඔයගොල්ලන්ගේ කුස්සිය
ප්ලාස්ටික් හැඳි ඇති. ඔය ප්ලාස්ටික් හැඳ සම්පූර්ණයෙන්ම රවුන්ඩ් නෑ ඔයගොල්ලන්ගේ ප්ලාස්ටික්. බලන්න කාලයක් යනකොට ඔගේ එක පැත්ත ගෙවිලා ඇති ඔයගොල්ලෝ හැඳි ගන්න පැත්ත ගෙවිලා ඇති. ඒ කියන්නේ එක පැත්තක් මෙහෙම රවුන්ඩ් තියෙනවා අනිත් පැත්ත මෙහෙම ස්ට්‍රේට් ලයින් එකක් ඇති. එච්චරට ගෙවිලා. හරි? ඒ ඉතින් ගෙවිච්ච ප්ලාස්ටික් ටික අපේ හොදිත් එක්ක අපි කාලා තිනවා. ඒකයි කියන්නේ මේ ප්ලාස්ටික් ප්‍රශ්නේ ටිකක් අමාරුයි අපිට විසඳ ගන්න. නමුත් අපි දැනුවත් වෙලා අපි මොලෙන් හිතලා මේ තීරණ ගන්න ඕනේ. අපි කෑම වෙනකොට පුළුවන් නම් අපි පොල් කටු හැඳි වලට යන්න. හැමතිස්සෙම ප්‍රශ්නයක් ආවහම හිතන්න පුරුදු වෙන්න ඕනේ. ඊට අවුරුදු 100කට විතර කලින් මේ පරිසර ගැටලුවක් හරි මොකක් හරි ආවහම මේ ගැටලුවම අර අපේ ආදි මිතුන් මිත්තන්ට තිබ්බනම් මේ මිනිස්සු කොහොම හැසිරේද? හරි? අපි කන පිගාන. දැන් හිතන්න දැන් ඔයගොල්ලෝ කන ප්ලාස්ටික් පිගාන. බලන්න දැන් ඔයගොල්ලෝ හොදනකොට හොඳට දාලා අතුල. මේ වගේම වෙලා තියෙනවා. මේ වගේම ඇති. මේ මේ වගේ චූටි චූටි තියෙනවා. හරි? දැන් ඊළඟට බලන්න ඔයගොල්ලෝ පාවිච්චි කරන නන් ස්ටික්. පෑන් එක. ගෙදර ගිහිල්ලා බලන්න. නන් ස්ටික් පෑන් එකේ මෙහෙම මෙහෙම හරහට අරහිම ඉරි ගේව තියෙනවා. වැදගත් මේ මාස්ක් වලත් තියෙනවද සුදු මාස්ක්? ඔව්. දැන් මම ඔයගොල්ලන්ට තව මේ ඉඩ ලැබුණොත් තව වින්තුරයක් පෙන්වන්නම්. මේ ප්ලාස්ටික් මේ ඇත්තටම මේ අපි පාවිච්චි කරනවා මේ මාස්ක් එක. මේ මාස්ක් එක අහක දැම්මට පස්සේ ඔන්න බලන්න ඔය හොංකොං වල එකතු කරපු පින්තූරය. ඇත්තටම මේකයි කියන්නේ මේ ශුද්ධ ප්ලාස්ටික්ස් ඔය මාස්ක් වලත් තියෙනවා. හරි ඔය මාස්ක් වල ලේයර්ස් වල ඔය ප්ලාස්ටික් අන්තර්ගත වෙනවා. මේවා හරි විදියට බැහැර කිරීමක් කරන්න ඕන. මේ දේවල් අහක දැම්මත් ඕ අනිවාර්යයෙන් මුහුදට ගහගෙන යන්න. ඔය තුන් මොහොතක් දෙන්න අපි ආපහු වෙලා බලමු. නිසලෙස බැහැර නොකරපවසාවෙත් නේ දැන් දැන් ලංකාවෙත් ඔය දෙයම වෙනවා මම ඔය පින්තූරය අන්තර්ජාලයෙන් අරගත්තේ මේ දැන් බලන්න දැන් ඕකේ කොච්චර දැන් ඕවා දිරන්නේ නැහැ දැන් ඔය ප්‍රශ්නේ තියෙන්නේ දැන් ඕකේ අපි කන් දෙක වටේට දාන ඔය මේ පටිය ස්ට්‍රැප් එක ඕක කපලත් නැහැ හරි කැඩිලත් නැහැ දැන් ඕක ගිහිල්ලා හිර වෙනවා සත්තුන්ගේ ඇඟේ හරි ගෑස් බෑවොන්ගේ වෙන්න පුළුවන් කුරුල්ලොන්ගේ වෙන්න පුළුවන් සත්තුන්ගේ ඇඟවල වල හිර වෙනවා හරි දැන් ඒක ඊට වඩා ප්‍රශ්නයක්. මේ මිනිසුන්ට ඊට පස්සේ මේ සත්තුන්ට ඒතකොට කන්නත් බෑ මුකුත් බෑ. මේ සත්තු ඒ විදිහට ජලජ ශාකවල මේ ওই දේවල් හිර වෙනවා. දැන් ඊට පස්සේ දැන් අපි හුඟා පුරුද්දක් විදිහට තියෙනවා අපි කන මේ දවල්ට අපි ලන්ච් එක ගේනවනේ. එනකොට අපි ලේසියෙන් මොකද කරන්නේ? ඉටිකොලේ බැඳගෙන අරන් යනවා. මේ ලංකාවේ තමයි ඔය ඉටිකොල ප්‍රශ්නේ බහුල වශයෙන්ම තියෙන්නේ. හරි? මේ පිටරට එහෙම දේවල් නැහැ. දැන් මම දැක් ළඟදී අන්තර්ජාලයේ වර්තාවකුත් දාලා තිනවා පිටරට මිනිස්සු කෙහෙල් කොළ වලින් මේ නිතර නිතර පාවිච්චි කරන්න පුළුවන් මේ පිගං කොළ එහෙම හැදුවා කියලා. ඒ මිනිස්සු දැන් හදනවට කලින් අපේ මිනිස්සු අවුරුදු 100කට 200කට කලින් පාවිච්චි කරේ කෙහෙල් කොළ නෙළුම් කොළ තමයි. සා කොළපත් පිගං. වයිතම දැන් කෙනෙක්ට තාර්කිකව මෙහෙම එකක් හිතෙන්න පුළුවන් නේ. දැන් අපි භුක්ති විඳින්නේ අපි කරපු වැරද්දක් නෙමෙයිනේ. මේට ගොඩක් කාලයකට කලින් කවුරු හරි කරපු වැරද්දක්. ඉතින් මානුෂීය පොඩි මැදිහත් වීමක්, මානුෂීය හැඟීමක් තියෙන්න ඕනේ ද අනාගතය ගැන, පරිසරය ගැන මේ වෙලාවේ පොඩි සංයමයක් ඇති කරගන්න. අනේ ඒකයි කියන්නේ දැන් මේක දැන් අපි මේ මේ බැටකන්නේ අදයි අපි දාපුව නෙමෙයි. අපි සමහරලාට ගියාත්මි දාපුව දැන් මේ ආත්මේ බැටකම. මේ මිනිස්සෙක් කියලා ඉපදුනොත් මම ඔයගොල්ලන්ට තව ඡායාරූපයක් පෙන්නන්නම්. මේ ඒ එක එක මේ ප්ලාස්ටික් වර්ග දිරන්න ගත වෙන කාලය සාමාන්‍යයෙන් ඔය මේ බබාලට අඳින ඔය ඩයිපර්ස් ඔන්නේ බලන්න. ඔය ඩයිපර් සාමාන්‍යයෙන් අවුරුදු 500ක් විතර යනවා දිරන්න. හරි ඔය ටූත් බ්‍රෂ් එහෙම අවුරුදු 500ක් 450 500ක් යනවා. හරි සෙලෆින් බෑග් එක අවුරුදු 20ක් විතර යනවා. හරි දැන් අපිට කඩේට ගිහිල්ලා ඔය සුපිරි වෙළඳ සැල් වලින් අපි බඩු ගන්නකොට අපි දැකලා තියෙනවා එළවලු සහ පළතුරු මේ තියෙන තැන්වල අර ප්ලාස්ටික් බෑග් රෝලක් තියෙනවා. හරි අපි ගන්න මේ ලුණු ගෙඩි දෙකයි, අලගෙඩි දෙකයි, වම්බටු කරල් තුනයි හැම එකම වෙන වෙනම බෑග්ස් වලට අපි දාගන්න. අපිට පුළුවන් නම් ওই ඔක්කොම ටික එක බෑග් එකක දාගන්න. දැන් අපි රජයෙන් ක්‍රියාත්මක කරලා තියෙනවා වලච්චේනි කරදාසි කර්මාන්තශාලාව අලුතෙන් පටන් ගන්න තියෙනවා. ඇයි අපිට මේ දැන් මේක බලාගෙන ඇති ව්‍යවසායකයෝ. හරි එතනින් අපිට ඔය සුපිරිවෙන්සල් ජාලයත් එක්ක හරි එකතු වෙලා හරි ඇයි අපිට මේ බෑග්ස් වෙනුවට කරදාසි බෑග් පාවිච්චි කරන්න බැරි? මොකද පිටරට සුපිරිවෙන්සල් වල බඩු දෙන්නේ මේ කරදාසි බෑග් වල. ඔව් වෛද්‍යතුමනි දැන් අපිට ලැබිලා තිබෙන කාලයත් එක්ක මට හිතෙනවා අවසාන වශයෙන් මෙන්න මෙහෙම දෙයක් ඇහුවොත් වඩාත් සුදුසුයි. දැන් දැන් ඔය සියලු ප්‍රශ්නත් එක්ක අපි මිනිස්යන් විදිහට අපි කොහොමද ස්වයං විනයක් ඇති කරගන්න ඕනේ? ඉදිරියටත් මේ වගේ බලපෑමක් මේ වගේ ගැටලුවක් ඇති නොවෙන්න කොහොමද තමන් ඉස්සෙල්ලා හරියට හැසිරෙන්න ඕන විනයක් පවත්වා ගන්න ඕනේ? මොකද මේ ඉදිරියට මොන වගේ ප්‍රශ්න වෙයිද දැන්නේ? මොකද අපි දකින්න දේ පිළිබඳව කතා කරන්නේ නැව දැක්ක නිසා මේ ප්‍රශ්නය ආවා. මේ ප්‍රශ්නේ ගැන කතා කරේ අපි. දැන් දැන් මේ ඔය නැව ලංකාවට එන අන්තිම නැවක් නෙමෙයිනේ. ආපු පළවෙනි නැවත් නෙමෙයිනේ. තව ඉස්සරහටත් ඔය වගේ ප්ලාස්ටික් නැව් ඇවිල්ලා ගිලෙන්නත් පුළුවන්. සමහරලාට බෝට්ටු පිටින් ගිලෙනවා අපි දන්නෙත් නැහැ. හරි? දැන් ඇත්තටම මේක අපි සංයමයකින් හැදෙන්න ඕන. අපි ස්කූල් ලෙවල් එකකින් මේක පටන් ගන්න ඕන.
හරි තමන් එළියට විසික් කරපු නැති බෝතලයක් බව ඇත්ත. වෙන කවුරු හරි දාපු එක. නමුත් තමන්ට මානසිකත්වයේ හැදෙන්න ඕනේ පාරේ යනකොට කිරි පැකට් එකක් හරි ප්ලාස්ටික් බෝතලයක් හරි දාලා තිනවා දැක්කොත් ඒක ලැජ්ජ වෙන්න එපා. ඒකෙන් ඔගොල්ලෝ බේරගන්නේ මං ඉස්සරහට මේ මම ඉස්සෙල්ලා පෙන්නුවා අට අර මේ මීයෙක්ගේ අම්මට මේව හුස්ම ගන්න දීලා පැටියට යන හැටි. හරි දැන් ඔය මේක බලාගෙන ඉන්න හැමෝම මේක තේරුම් ගන්න ඕනේ මේක අපේ අනාගත පරපුරට බලපාන ප්‍රශ්නයක්. එතකොට අපි සංයමිකින් ප්ලාස්ටික් ටික එකතු කරලා ප්‍රත්‍යක්ෂීකරණය කරන්න ඕනේ. මං ඉස්සෙල්ලත් කිව්වා 10%කටත් වඩා අඩු ප්‍රමාණයක් තමයි අපි රීසයිකලින් වලට දෙන්නේ. දැන් අන්න එහෙම වුණාම මේ ප්‍රශ්නේ ඉතාමත් විශාල බරපතල ගණිත මේක හැම තැනම ගිහිල්ලා තියෙන ප්‍රශ්නයක්. අපිට පුළුවන් හැම දැන් මොකද අපිට 100% ප්ලාස්ටික් නවත්තන්න බෑ. එහෙම නවත්තනවා නම් ප්ලාස්ටික් මැනුෆැක්චරින් මුළු ලෝකෙම නවත්තන්න ඕනේ. එහෙම තේරෙන්නේ නැහැනේ. නමුත් අපිට හැකියාවක් තියෙනවා. අපිට අවශ්‍යම නම් විතරක් මේ ප්ලාස්ටික් බෝතලේ ගන්න. අනිත් හැම වෙලාවෙම පුළුවන් තරම් ප්‍රතිචක්‍රීකරණ මේ කරන්න පුළුවන් දේවල් ගන්න ඕනේ. ගෙදර පාවිච්චි වෙනවා නම් ඔය මේ දැන් මොකක් හරි ප්ලාස්ටික් පිගානක් කැඩුනා නම් ඊළඟට පුළුවන් නම් අපිට යන්න මැටි පිගානකට. හරි? දැන් ඔය අපි කිරිහට්ටි ගන්නකොට පුළුවන් තරම් ඔය කිරිහට්ටි මැටි කිරිහට්ටි තියෙනවා. දැන් ඒ දවල් පොලේ ගහලා කැඩුවත් කමක් නැහැ මැටි. හරි? අන්න ඒ වගේ පුළුවන් තරම් ප්‍රතිචක්‍රීකරණය කරන්න පුළුවන් දේවල්. ඔය පෑන් පාවිච්චි කරනකොට ඒ පෑන් අපිට පුළුවන් නම් ආපහු ඒ අදාළ මොකද එහෙම ක්‍රියාන්විතයක් ගියා. එහෙම දෙයක් තියෙනවා. අදාළ සමාගමෙම නැවත අරගන්නවා. ඒ දේවල් වලට අපිට දැන් විශ්වවිද්‍යාල ලෙවල් එකකින් වෙන්න පුළුවන්, පාසල් මට්ටමින් වෙන්න පුළුවන්, ආයතන මට්ටමින් වෙන්න පුළුවන්. ඒ ඔක්කොම දේ එකතු කරන්න, එකතු කරලා ආයතනෙට දෙන්න. එතකොට ਉਹ පරිසරයට නිදහස් වීම නවතිනවා. දැන් මේක අඩු කරා කියලා අපිට විදෙන්න බෑ. නමුත් අන්න එතෙන්ට තමයි අපේ රිසර්ච් ඇන් ඉනොවේෂන් කැල් එන්න ඕනේ. හරි? මොකද දැන් ඔය ලුණුවන මං ඉස්සෙල්ලා පෙන්නුවා තියනවා කියලා. හරි? අන්න ඒ වෙලාවට අන්න එතෙන්ට තමයි රිසර්ච් ඇන් ඉනොවේෂන් කැල් එන්න ඕනේ. අන්න එහෙම ආවහම අපිට මේක ඇත්තටම නවත්ත ගැනීම හැකියාවක් නවත්ත ගන්න කියන්නේ අඩු කරන්න පුළුවන්. නමුත් අර දියවැඩියා වගේ තමයි. නිට්ටාවට සුව කරන්න බෑ. බාලනී කිරීම. කවදාහරි අඩු වෙයි නැති වෙයි කියලා බලාපොරොත්තු වෙකින් හැබැයි ඉතින් මානසික වශයෙන් අද දවසේදී පුංචි මැදිහත් වීමක් කරන්න පුළුවන් නම් වටිනවා. අර gedara වගේ තියාගන්න පුළුවන් නම් නේ ගේ ඇතුළටවත් ගේ වත්තේවත් අපි කැමති නැන්නේ කුණු තියාගන්න. ඒ ඔක්කොම එළියට දාන්නේ පරිස්සමට පිරිසිදුව ලස්සනට තියාගන්න ඕන නිසා සහ පරිස්සමට ඉන්න ඕන නිසා. එහෙම බැහැර කරද්දී විධිමත් ක්‍රියාවලියකට ඒ සිද්ධ කරන්නේ කොහොමද කියලා දෙපාරක් හිතන්න. පුංචි දූ දරුවොත් එක්ක එකතු වෙලා ඉන්න කාලෙක නේද? දරුවන්ට හොඳ පණිවිඩයක් දෙන්න පුළුවන්. දැන් අපි මේ නැවක් ලංකාවට ආපු නිසා මේ රශ්න පිළිබඳ අපි කතා බහ කරේ. අවදි වුණා. නමුත් අපි හිතුවා මේ ආපු ප්ලාස්ටික් වලින් විතරයි මේ ගැටලුකාරී තත්ත්වයන් නැති වෙලා තියෙන්නේ කියලා දැන් වෛද්‍යතුමා සඳහන් කර පරිදි මේක මේ නැවෙන් ආපු ප්ලාස්ටික් නිසාම වෙන බලපෑමක් නෙමෙයි දීර්ඝ කාලයක් තිස්සේ ওই ප්‍රශ්නේ ඇති වෙලා තිබෙනවා නොදැනුවත්ව. හරියට බැලුවොත් අපි දැනුවත්ව නෙමෙයි අපේ අතින් සිදු වූ වැරදි නිසාම ඔය කියන ගැටලුකාරී තත්ත්වයන් නැති වෙලා තිබෙනවා කියන කාරණාව වෛද්‍යතුමා සඳහන් කරා. සෙනම් මේ වෛද්‍යතුමනි ගොඩාක් ස්තුතියි. අද දවසේ පැමිණියාට මම හිතන්නේ විශේෂිත වූම මාතෘකාවක් අපි කතා බහ කරේ. හොඳ සමාජ දැනුවත් කිරීමක් අපි අද දවසේ කරේ. අපි ඉදිරියේ සම්බන්ධ වෙමු. සම්බන්ධව අපි තව කතා කරමු නේද? මයික්‍රෝ ප්ලාස්ටික්, ක්ෂුද්‍ර ප්ලාස්ටික් කොහොමද ජීවිතයට බලපෑම් කරන්නේ කියන කාරණාව ගැන කතා කළේ. නැවෙන් ආව ප්ලාස්ටික් ගැන ටිකක් හිතන වෙලාවේ අපි බැහැර කරන, අපි භාවිතයට ගන්න, ආහාරයට ගන්න ප්ලාස්ටික් ගැන ටිකක් වැඩිපුර හිතමු. අපි කතා කළේ ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ වෛද්‍ය පීඨයේ කථිකාචාර්ය සහ සායනික ප්‍රවේණි රෝග පිළිබඳ වෛද්‍ය සජිත් එදිරිසිංහ වෛද්‍යතුමා සමගින් ඉතාමත් වැදගත්, ඉතාමත් සවිස්තර පැහැදිලි කිරීමක් කළා වෛද්‍යතුමා. පරේෂණ ඇසුරෙන් අපි ඉදිරියේදී කතා කරන්න අනිවාර්යෙන් බලාපොරොත්තු වෙනවා අපහු දවසක එන්න. ඔව්. බොහොම ස්තුතියි අවස්ථාව ලබා දුන්නා ශ්‍රී ලංකා වෛද්‍ය සංගමයේ විදියට අපි රූපවාහිනී සංස්ථාවට ස්තුතිවන්ත වෙනවා මේ අවස්ථාව අපිට ලබා දීම සම්බන්ධයෙන් මහ ජනතාව දැනුවත් කරන්න. අපි විනයක් ඇතුව හැදෙන්න ඕන පරපුරක් ඉස්සරහට ප්ලාස්ටික් සම්බන්ධයෙන්. බොහොම ස්තුතියි වෛද්‍යතුමා.